ഹലോ ആയി പോയ വാസ് ആദരം പിളികാണ എസ്എൻ ഒരു ചാനലിലേക്കട്ടെ ഇത് അതായി ബലാണ്ടിയാണ് ബിഫോർ ഐ ഗോ ടു സ്ലീപ് കിയാണ് 2014 റിലീസ് വെച്ച ഫിലിമേക്കാണ് ചിലപ്പോട്ടി ആറാം പേതി അപ്പിട പെണ്ണനമ ക്രിസ്റ്റീൻ കിയ തരുണിയ കൗരറി ഗാവ അവതീനോ കേള ആനകിട്ടില അതും കീപ്പാക്ക അരകന ബാത്റൂമിക്കട്ട അനാത്തര അതക്കിനോ ബാത്റൂമിക്കേ ഭിത്യാക് മത്ത് ആഗേ സഹമേ മിനിസാഗേ ഫോട്ടോസ് കൂടാ തിനോ കേള ആഗേ അത്തേ വെടിയെന്നെക്കക് ദക്കല തീരണേ കണ്ണോ മെത്തനെങ്കിലിട്ട വിതം ഗാണ് വേണവ പെണ്ണ ഏനകം അത മത്ത ബലംഗിന്നോ കേള ඒ අයට කියනවා මේගොල්ලෝ විවාහයලා වසර 14ක් ගත වෙලා තිනවා කියලා. ඇයට දැන් වයස අවුරුදු 40ක් කියලා. ඇය අඳුන් අඳින අතරතුරදී මෙයා පැහැදිලි කරනවා ඇමීට වසර 14කට කලින් රියානතුරකට ලක් වුණා කියලා. ඉතින් ඇයට සිද්ධ වෙච්ච දරුණු තුවාලයක් නිසා ඇයට කිසිම මතකයක් නැහැ. එයා කියනවා දවස ගත කරලා ඇය නිඳට ගියාට පස්සේ ඇගේ මතකයේ ඔක්කොම අතුරුදහන් වෙනවා කියලා. ඇයම දුනාම හිතන්නේ ඇය වසර 20 ගණන් යන තරුණයක් කියලා. එයා කියනවා ඇයට තමන්ව විශ්වාස කරන්න කියලා. ඇයට බය වෙන්න එපා කියලා. උදේ කෑම කහදන තුරේදී ඒගලගේ වෙඩින් එක ගැනත් ඇයට කියනවා එයා රස්සාවට යන්න කලින් බෙන්නට අවශ්‍යෙන්න්න පුළන් කළ හිතන දෙවල් ලිස්ට එකක් ඇයට සොයාගන්න කොමද කියලා පෙන්නනවා ඒ වගේ මෙතන තින නෝට් එකක කියනවා ඇයට බෑග් එකක් පැක් කරන්න කියලා බෙන්න ඇයට හෙළි කරනවා එයාගලගේ වෙඩින් ඇනිවර්සරි එක සඳහා ඇව ළඟදිම ගෙදරින් අරංගනවා කියලා ක්‍රිස්ටින් තනියම ඉන්න ගමන් සිද්ධ වෙන්නේ මොකක්ද කියලා තේරුම් ගන්න උත්සාහ කරනකොට ඇයට ඇහෙනවා ගෙදර ෆෝන් එක රිංගන සද්දය අනෙක් පැත්තෙක් කෙනාට කියනවා එයා තමයි ඇගේ මතකයේ යථාතත්වයට ගන්න උදව් කරන්න උත්සාහ කරන ඩොක්ටර් නාෂ් කියන පුද්ගලයා කියලා. එයාට කියනවා ඇය වෛද්‍යරය කමු වෙනවා කියලා බෙන්දන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඇයට උපදෙස් දෙනවා ඇගේ අල්මාරියේ පිටිපස්සේ තියෙන සපත්තු පෙට්ටිය සොයාගෙන යන්න කියලා. ක්‍රිස්ටින් මේක විවෘත කරාම ඇය දකිනවා මේක ඇතුලේ තියෙන කැමරාව. නාෂ් ඇයට කියනවා මේක ප්ලේ කරන්න කියලා. මේක රෙකෝඩින් නැ ප්ලේ වෙන අතර රෙකෝඩින් එකේ ඇය තමන්ගේ මතකයේ ගැටලුව ගැන කතා කරනවා. ඊට පස්සේ අපිව සති දෙකකට කලින් අතීතේට අරන් යන්නේ ක්‍රිස්ටීන් ඩොක්ටර් නාෂේක මහණෙකින් අතර වෛද්‍යවරයා හෙලි කරනවා ඒගොල්ලන් මේ රිලේෂන්ෂිප් එක සාමාන්‍ය දෙයකට වඩා ගොඩක් වෙනස් මොකද මේක තමයි පළවෙනි වතාව එයා කාගර ස්වාම් පුරුෂයා දන්න නැතුව තරුණියක් වගේ දෙරෙන් අරන් යන්න ආපු ක්‍රිස්ටීන් බියට සහ ව්‍යාකුල තත්ත්වයට පත් වෙලා ඉන්නේ ඒගොල්ලෝ වාහන නවත්වන තැනකට යන අතර එයා මේ ලද්දේ පැහැදිලි කරනවා මීට මාස 6කට කලින් එයාට පුළුවන් වුණා කියලා ඇගේ කේස් එක සොයාගන්න මෙයා හෙලි කරනෝ තමන් ස්නායු මනෝවෛද්‍යවරයෙක් කියලා එයා මිනිසුන්ට හැදෙන ඇමිනීෂියා ගැන පේපේ එකක් ලියන ගමන් ඉන්නේ කියලා. ඉතින් මෙයා පැහැදිලි කරනවා ඇයට තියෙන ඇමිනීෂියාව ගොඩක් වෙනස් නිසා ඇයට බෙහෙත් කරන්න මෙයා සල්ලි ගන්න නැතුවම කැමතුණා කියලා. ඒගොල්ලෝ මෙයාගේ කාර්යාලයට ඇවිදන් ගන්න පටන් ගන්නකොට ඩොක්ටර් නාෂායට කියනවා ඊළඟ දවසේ එයා මෙයාට කෝල් කරනකොට ඇය මෙයා කවුද කියලා දන්නේ නැති වුණත් ඇය එකගුණා මෙයාත් එක්ක වැඩ කරන්න. එක දවසක් ක්‍රිස්ටේන් මනෝවිද්‍යාඥයෙක්ගෙන් බේත් ගන්න යනවා කියලා තමන්ගේ ස්වාමි පුරුෂයාට කිව්වත් එයා මේකට පොඩ්ඩක්වත් කැමති වෙන්නේ නැහැ. මොකද එයා අතීතයේදීත් මේ වගේම බෙහෙත් ගන්න උත්සාහ කළා තියෙන අතර ඒකෙන් නෑව කලබලයට පත් වෙන එක විතරයි වෙලා තියෙන්නේ. එයාගේ ඔෆිස් එකේදී මෙයාට කැමරාවක් ලබා දීලා කියනවා මේක දිනපොතක් ඉදිරියට තියාගන්න කියලා. ඇය දවස ගත කරපු දේවල් මේක රෙකෝඩ් කරන්න කියලා. වෛද්‍ය නාෂායට පවසනවා ඇගේ තුවාලය වසර 10කට කලින් තමයි සිද්ධ වුනේ. ඇයට කවුරු හරි හිසට නැවත නැවතත් පහර දෙලා හැබැයි බෙන් ඇයට වෙනත් කතාවක් කියු නිසා ඇය ගොඩක් ව්‍යාකුල තත්ත්වයට පත් වෙලා ඉන්නේ. ඉතින් වෛද්‍යවරයා ප්‍රහාරය ගැන ලියපු නිවුස් පේපර් ආටිකල්ස් කීපයක් පෙන්නනවා ඇයට. ඇය කල්පනා කරනවා කවුරු හරි ආව මරා දාන්න උත්සාහ කරේ මොකද කියලා. හැබැයි එයා පැහැදිලි කරනවා ඇය හැරෙන්න වෙනත් කවුරුත් ඒ ගැන දන්නේ නැහැ. ඒගොල්ලෝ මෙතන පිටත් වෙලා යනකොට එයාට පවසනවා බෙන්ට කැමරාව ගැන කියන්න එපා කියලා. මොකද එතකොට ඇයට පුළුවන් ඇගේ සිතුලි සහ ඇගේ බාධාවක් නැතුව බෙදා ගන්න. ඒක සංගමා තියාගෙන ඕනේ කොයි දෙකලා ඇයට පවසන අතර එයා යන්න කලින් ඇයට කියනවා මේක ගැන මතක් කරන්න ඊළඟ දවසේ උදේ ඇයට කතා කරන්නම් කියලා. ඒ වගේම ඇය මේ ප්ලෑන් එකට එකඟ වෙනවා. එදා රාත්‍රියේ බෙන් මේගොල්ලෝ සදා බීම එකක් පිළියෙල කරන අතරතුරේදී ක්‍රිස්ටීන් තිරණය කරනවා බාත්රූම් එකට ගෙහෙල්ලා ඇගේ වීඩියෝ ඩයරි එකේ පළවෙනි රෙකෝඩින් එක කරන්න. ඇය තමන්ගේ මතකය ගැන විස්තර කරන අතර බෙන් මෙතෙන්ට එනවා කියලා ඇහුණ ගමන් ඇයික්මන්ටම කැමරාව අරගෙන ගිහලා සගෝලා දැනටමත් නිදාගෙන ඉන්නවා වගේ මම පානවා. ක්‍රිස්ටීන් පහුවෙන් දුදැස්සන නැවතත් බෙන් ගාව තමයි නැගිටින්නේ. පේනවා මෙයා බොරුවට රඟපානවා කියලා එයා තාමත් නිදාගෙන ඉන්නේ කියලා. ඊට පස්සේ ඇගේ මතකය ඒගලගේ ජීවිතයේ සෑගේ ජීවිතය ගැන මෙයා නැවතත් ඇත්ත එක්ක කතා කරනවා. ඇය දවස පුරා ගෙදරට ලැයින්නෝ කියලා තේරුම් ගත්තට පස්සේ ඇගේ බලාපොරොත්තු සම්පූර්ණයෙන් සුන් වෙලා ඊට පස්සේ ඇය නැවතත් මහින්දවරයාත් එක්ක වාරට නැගලා අර වීඩියෝ එක ප්ලේ කරනවා. ක්‍රිස්ටීන් වීඩියෝ එකේ කියනවා බෙන් කියන හැමදේම විශ්වාස කරන්න එපා කියලා. මොකද ඇය කියනවා අර රියානතුර ගැන එයා ඇත්තටම බොරු කිව්වේ. මේක නිසා ඇය කල්පනා කරනවා එයාට කිව්ව තවත් බොරු මොනවාරි තියනවද කියලා. වෛද්‍ය නාෂායට කියන්නේ එයාට හැමදාමත් වගේ ඇගේ ගෙදරට කෝල් කරලා රිස්ක් එකක් ගන්න බෑ. ඉතින් ක්‍රිස්ටිනා මේලාදී කියනවා ඇයට හැම වෙලාවෙදිම බයෙන් ඉන්න ඕනේ නැහැ කියලා. ඉතින් ඒක නිසා මෙයාගෙන් අහනවා එයා මේ කරන්න හදන ට්‍රීට්මන්ට් එක ඇත්තටම හරියද කියලා.
ඩොක්ටර් නාෂ් පැහැදිලි කරනවා ගොඩක් ක්‍රියා කේස් වලදී ප්‍රහාරය සිද්ධ වෙච්ච ස්ථානට ආපසු ගියහම ඒ පුද්ගලයාගේ මතකයේ කොටස් කොටස් නැවතත් එනවා කියලා. නාෂ් පැහැදිලි කරනවා එයා මෙතෙන්ට යන කැමතුණ තවත් හේතුවක් තියෙනවා කියලා. ඒ තමයි යාගේ විශ්වාසය ගොඩනගා ගැනීම කියලා. මේගොල්ලෝ වැඩ කරන තැනකට ආවට පස්සේ තීරණය කරනවා මෙතන අයිතිකාරයව මුණගැසෙන්න. එයාව ස්වාගත ස්ථානට මේගොල්ලන් අරන් ගිහෙල්ලා මේගොල්ලෝ දයාවට ඇහැල්ලා කියනවා ඇය නිරෝධයෙන් හිටියේ කියලා. ඇගේ ශරීරයේ වාටේ ඇද ඇතිරිල්ලක් විතරයි තිබ්බේ කියලා. ඒ වගේම ඇය ලී වලින් බැහැලා දාලා තියෙන්නේ. හැබැයි ඒ වුණත් ඇයට කිසිවක් මතක් වෙන්නේ නැහැ. ආපසු වාහනට නැගගට පස්සේ ඇය නාෂ්කෙන් අහනවා ඇය ගුවන් තොටුපළ ගාව මොකද කරේ කියලා. ඉතින් ඇයට පවසනවා මේ ප්‍රදේශයේ හොටෙල් ගොඩක් තියෙනවා කියලා. ඉතින් ඒක නිසා විශ්වාස කරනවා කියලා. ඇයට අනියම් පෙම් සම්බන්ධතාවයක් තියෙනද කියලා වෛද්‍ය වාර්තාවලත් කියලා තියෙනවා. ඇයට මේ ප්‍රහාරය එල්ල වෙන්න කලින් ඇය කාත් එක්ක හරි කැච්චල්ලා තියෙනවා කියලා. ඉතින් ඇයව කවුරු හරි දූෂණය කරාද කියලා අහනකොට වෛද්‍යවරයා කියන්නේ වාර්තාවේ කියවෙන විදිහට ඇය කැමැත්තෙන් තමයි කැච්චල්ලා තියෙන්නේ. ඉතින් ක්‍රිස්ටින්ට විශ්වාස කරන්නත් බෑ ඇය ඇත්තටම චීට කෙනෙක් කිව්වහම. ඊට පස්සේ ඇය තමන්ගේ බාත්රූම් එකට ගිහිල්ලා තමන්ටම කියාගන්නවා සිද්ධ වෙච්ච දේ ඉක්මනටම සොයාගන්න ඕනේ කියලා. ඇය කියනවා ඕනම දෙයක් කරලා ඇයට අවශ්‍යයි මේ ඇත්ත හේතුව සොයාගන්න. එළිය ළමය සෙල්ලම් කරන සද්දයක් ඇලයි මේක බලන්න ගියත් ඇත්තටම එළිය කවුරුවත් නැහැ. එදා රාත්‍රිය ඇය නාන්න යනකොට බෙනුත් තිරණය කරන ඇත්ත එකතු වෙලා ඇව සිප ගන්න. මේගොල්ල එකිනෙකාත් එක්ක කැත්තලන්න පටන් ගන්නකොට ඇයට මතක් වෙනවා කම්මුල මත කැලලක් තියෙන පුද්ගලෙක්ව. ඒගොල්ලෝ එකට නිින්දට වැටෙන අතර ක්‍රිස්ටින්ට මේලද්දී හොටෙල් රූම් එකක් සහ ඇගේ ප්‍රහාරය ගැන සිහිනයක් පේනවා. ඊළඟ දවසේ ඩොක්ටර් නාෂ් ක්‍රිස්ටින්ට පරීක්ෂණයක් කරන අතර එයාට එක දිගට පින්තූර කීපයක් පෙන්නනවා. ඇය පින්තූර දිහා බලලා කලබලන නිසා තීරණය කරන MRI එකේ තියෙන පැනික් බටන් එක ඔබන්න. ඊට පස්සේ මේගොල්ලෝ එකිනෙකාත් එක්ක කතා කරන අතරතුරේදී ඇයට හෙළි කරනවා ඇයට කිසිම සම්බන්ධතාවයක් නැති ඒවා. නමුත් සමහර ඒවා ඇගේ ෆයිල් එකේ තිබ්බ ෆොටෝස්. එයාට පෙන්නනවා ඇගේ මොළය පැහැදිලිවම ප්‍රතික්‍රියාවක් කරපු ෆොටෝ එකක්. මේ ෆොටෝ එකේ ක්ලියා කියන නමක් තියෙන තරුණයක් හිටියත් ඒ කවුද කියලා ක්‍රිස්ටින්ට ඇත්තටම මතක නැහැ. එදා රාත්‍රියේ බෙන් එක ඩිනර් එක ගන්න අතරතුරේදී ඇයි මෙයාගෙන් ක්ලියා ගැන අහනවා. බෙන් කියනවා එයා වහදුලන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ ක්‍රිස්ටින්ගෙන් අහනවා ඇයි එකපාරට මේ ගැන ඇහුවේ මොකද කියලා. ඇයට මතකයක් ආවා කියලා කිව්ව ගමන් එයා ගොඩක් උනන්දුවෙන් තමයි ඇයට මොකද්ද මතක් වුණේ කියලා අහන්නේ. ඇයි මෙයාට අර ෆොටෝ එක ගැන මතකයන් කිහිපයක් තමයි කියන්නේ. ඇයට ක්ලියාව මතක් වෙච්ච පළවෙනි අවස්ථාව මේක නෙමෙයි. බෙන් කියනවා ක්ලෑසයා කලින් හොඳ මිතුරන් වුණා තවදුරටත් ඒක ළඟ යාළුකමක් නැහැ කියලා. එයා මේක වැඩක් නැහැ කියලා කියන්න උත්සාහ කරා. ක්‍රිස්ටින් කියනවා ඇයට මේක ගොඩක් වැදගත්. ඉතින් ඒක නිසා බෙන් මෙයාගේ ස්ටඩි රූම් එකේ තියෙන ෆොටෝස් දින පෙට්ටියක් ඇය ගමට අරන්ගෙනවා. පේනවා මේකේ ඇගේ සහ ක්ලෑගේ ෆොටෝස් තමයි තියෙන්නේ. ඇය අහනවා එයාගෙන් මේ ෆොටෝස් අගවන්නේ මොකද කියලා. ඉතින් බෙන් පැහැදිලි කරන්නේ එයාට ඇව ආරක්ෂා කරන්න ඕන වුණා කියලා. ඇගේ මිතුරියට ක්ලෙයා එන මේ තත්ත්වයේ දරාගන්න බැරුව ගියපු නිසා එයාට අවශ්‍ය වුණා ඇව මේ වේදනාවෙන් බේරගන්න. ක්‍රිස්ටින් එයාගෙන් ආනවා එයා තමන්ගෙන් දේවල් සංගුණුවා නම් ඇය කොහොමද මෙයාව විශ්වාස කරන්නේ. ඊට පස්සේ යාළුවත් රෙකෝඩින් එකක් අරගෙන බෙන් ක්ලෙයාගෙන් සංගුණුවා කියලා කියන අතර ඇය කියනවා ඇයට මෙයාව විශ්වාස කරන්න බෑ කියලා. ඊට පස්සේ මෙයා දකිනවා ඇය බාත්රූම් එකේ ක්ලෙයාගේ ෆොටෝස් හැම තැනකම අලවල තිනවා කියලා. ඩොක්ටර් නාෂ් ඊළඟ දවසේ ක්‍රිස්ටින්ට කතා කරලා නැවතත් ඇයට සිද්ධ වෙච්ච සීනම දී පැහැදිලි කරනවා. ඇය කලින් දවසේ රෙකෝඩින් එක නරඹනකොට ඇය දකිනවා මේකේ කියලා තිනෝ කියලා බෙන්ව විශ්වාස කරන්න එපා කියලා. ඒ වගේම එකපාරටම වීඩියෝ එක පෝස්ට් කරාම ඇය තීරුම් ගන්නවා ඇය කලින් දවසේ තමන්ගේ මිතුරගේ අලපු ෆොටෝස් ඔක්කොම බෙන් ගලවලා දාලා. මේක නිසා ඇය තමත් කෝපිටපත් වෙලා ඔඩුවාවක් සොයාගැනීමට බෙන්ගේ ඔෆිස් එක හරහා උස්සන්න පටන් අරන්. ඇයට පස්සේ යතුරක් සොයා ගන්න අතර මේකෙන් ඇයට පුළුවන් නෝ පෙට්ටියක් විවෘත කරලා ක්ලෙයාගේ ෆොටෝස් ටික නැවත සොයා ගන්න. ඇය මේ ෆොටෝස් ටික බලන අතරතුරේදී ඇයට කපට මතකයක් එන අතර මේ මතකය ඇය ක්ලෙයාට කියනවා ඇය ප්‍රෙග්නට් වෙලා ඉන්නේ කියලා. ඊට පස්සේ බාත්රූම් එකේ පින්තූර සහ ඇල්බම් වල පින්තූර පරීක්ෂා කරලා සොයා ගන්නවා. ඇයට ළමයේ කම්මුණා කියලා කිසිම සාක්ෂියක් නැහැ. ක්‍රිස්ටින් නැගේ බඩ පරීක්ෂා කරනකොට දකිනවා මේකේ ස්ට්‍රෙච් මාක්ස් තියෙනවා කියලා. ඉතින් ඇය එක්මනටම බෙන්ට කෝල් කළ ළමයා ගැන අහනකොට බෙන් නැවත ක්ෂණික වෙනවා ගෙදරට. ක්‍රිස්ටින් කලබල ලයින් අතර ඇයට මේක ළඟ ළමයා කොයිද කියලා තමයි සොයාගන්න ඕනේ. බෙන් ඇය වැළඳගෙන හෙලි කරනවා ඒක ළඟේ පුතා මිය ගියා කියලා. අතුරට ගියාට පස්සේ ඇයට පවසනවා පුතාගෙන වෙන උපන්දිනයට කලින් එයාට මෙන්ටිජන්ස් රෝගය සෑදිලා එයා මිය ගියා කියලා. ඉතින් ඊට පස්සේ එයාගෙන් සංගුල තිබ්බ තවත් පෙට්ටියක් එළියට අරගෙන තීරණය කරනවා මේක ඇයට දෙන්න. මේකේ ඇතමගේ පුතා ඇඩම වඩාගෙන ඉන්නේ. ක්‍රිස්ටින් හරන්න පටන් ගත්තත් ඇයට මේ ෆොටෝස් බලද්දී තේරුම් යනවා තමගේ පුතා ගැනවත් ඇයට මතකයක් නැහැ. ඒ වගේම ඇය මෙයාගේ උපන්න සාතිකය සහ එයා ලියපු නෝට් එකක් දකිනවා මෙතන. බෙන් මේ ෆොටෝස් ටික නැවත ගන්න අතරතුරේදී ක්‍රිස්ටින් තවත් වීඩියෝ එකක් රෙකෝඩ් කරමින් කියනවා බෙන්ට දුක කියන දේ අනුද්දයක් නොවුණත් ඒක ඇත්තටම ඇයට ගොඩක් අලුත්.
ඒවගේම ඇගේ ජීවිතය ඉතිරි කාලය සඳහා සෑමදාම මේ දුක අලුත් වෙයි. ක්‍රිස්තීන්ට කැලලක් තෙර මිනිසා සහ ඇගේ ප්‍රහාරය ගැන තවත් බීකරු සීනක් පේනවා. ඇය බීතරපත් වල අමදි වෙන අතර ඇඩම් ගැන කරපු රෙකෝඩින් එක බලනකොට ඇයට හැඳින එක නවත්ත ගන්න බෑ. ක්‍රිස්තීන් බාත්රූමෙකට ගෙහෙල්ලා අලුල තියෙන ෆොටෝස් ඔක්කොම ගනුල දාන්න පටන් අරන්. ඊට පස්සේ ඇනතර නාස්තික කතා කරනකොට ඇය තමගේ පුතාගෙන මෙයාගෙන් දන්නවද කියලා අහනකොට එයා කියන ඒගොල්ලෝ මේක ගැන කලින් කතා කරලා තියෙනවා කියලා. ඇය හිතන්න පටන් ගන්නවා ඇයට මේ මතකයන් නැවතක් ලැබුණ නැත්නම් ඇත්තට මේක ගොඩක් හොදයි. ක්‍රිස්තීන් වෛද්‍යවරයාගෙන් අහනවා ඒක ගන්න පුළුවන්ද කියලා මෙතන පොඩ්ඩක් වාඩි වෙලා ඉන්න. ඊට පස්සේ ඇය අහනවා ඇය බෙන්ට මේ තෙරපි එක ගැන කියනවද කියලා. එදා රාත්‍රියේ ඇසා බෙන් නැවත වතාවක් ඇඩම් ගැන කතා කරනවා. ඇය අහනවා පුතා නැති වෙන්න කලින් ඇය ඇත්තටම ගොඩක් හොඳ අම්ම කෙනෙක් වුණාද කියලා. ඇය තමන්ගේ පුතාට ගොඩක් ආදරය කරා කියලා තමයි බෙන් කියන්නේ. ඉතින් මේ වෙලාවේදී ඇයට එකපාරටම පුතා ගැන මතකයක් එන ඔළුවට. ක්‍රිස්ටේන් කියනවා මේ වගේ දෙයක් විතදරාගෙන ඉන්න එක බෙන්ට කොච්චර අමාරු දෙයක් වෙන්නද කියලා. මොකද යාට නැවත නැවතත් හැමදාමත් මේක කරන්න වෙන නිසා. ඉතින් ඒ වුණත් ඇය මෙයාට කියනවා ඊගලගේ පුතා ගැන ඇගෙන් නැවතත් සගවන්න එපා කියලා. ඇය මෙයාගෙන් සමාවිලනවා. එදා රාත්‍රියේ ක්‍රිස්ටේන නැවතත් බීකරු සීනක් තමයි පේන්නේ. ඇය හෝටලයක ඉන්න අතර ඇය දකිනවා තමන්ගේ පුතත් ඉන්නවා කියලා මෙතන. ඊට පස්සේ එකපාරටම තේරුම් ගන්නවා අර කැලලක් දෙන පුද්ගලයාගේ නම තමයි මයික්. අවසාන වශයෙන් ඇයට පහරදී මේ කොටසක් මතක් වෙනවා. ක්‍රිස්ටේන් නවදී වුණාට පස්සේ ඇයික්මන්ටම ඩොක්ටර් නාෂස් හොයාගෙන යන අතර එයා කියනවා මේගොල්ලෝ කතා කරන්න පොඩ්ඩක් යන ගමන් ඉන්නේ. ඒගොල්ලෝ වාහනේ නැවතුණට පස්සේ ඇයට මයික්ගේ නම කියන අතර ඇය හෙලි කරනවා එයා තමයි ඇයට පහර දුන්නේ කෙනා කියලා. වෛද්‍යරයව සංසුන් කරන අතරතුරේදී එයා සෙමෙන් ලං වෙනවා එව සිප ගන්න. ඒ වුණත් ඇමෙලාදී දකිනවා ඇත්තම වෛද්‍යවරයාගේ නමත් මයික්. මේක නිසා ඇයට මතක් වෙනවා එයා තමයි හෝටල් කාමරේදී තමන්ට පහර දුන්නේ. ඉතින් ඇය වාහනෙන් ගෙනියට දුවන්ගෙන අතර එයා තමන්ගේ සූට් කේස් එකෙන් සිරෙන්ජිඩක් අතේ තියාගෙන ඇගේ පිටපස්සෙන් දුවන් ගෙහෙල්ලා අවසානයේදී ඇයට මේකෙන්නත් කරනවා. ඊට පස්සේ ක්‍රිස්ටින් ඇගේ අද මත ඉන්නකොට පේන වැගේ ෆෝන් එක රින් වෙනවා කියලා. ඇය ඩොක්ටර් නාෂ්ගේ කෝල් එක ආන්සර් කරනකොට එයාට කියනවා එයාට සීන තින බෙහෙතක් නෙමෙයි ඒ වෙනුවටම සංසුන් කරන බෙහෙතක් විතරයි ලපා දුන්නේ. එයා දිගටම කියනවා ඇය තමන්ගේ මතකයන් ගැන ව්‍යාකූල තත්ත්වයට පත්වලා ඉන්නේ කියලා. මේක නිසා දැන් ඇයට යථාර්ථය සහ මතකය කියන දේ වෙන් කළ හඳුන ගන්න අමාරුයි. ඉතින් එයා කියනවා ඒක නිසා තමයි ඇය සිද්ධ වෙච්ච ප්‍රහාරයට ගොඩක් උරු පුරුදු මූණක් දාගත්තේ. ඊට පස්සේ මෙයා කෝල් එක කට් කරන්න කලින් එයා කියනවා තමන්ට ගොඩක් වැදගත් දෙයක් සොයාගන්න පුළුවන් වුණා කියලා. ඉතින් එයා කියනවා ඊළඟට එයාව මුණගැසෙනකොට මේ තොරතුරු ඇයත් එක බෙදා ගන්නම් කියලා. බෙන් ගෙදරට ආවට පස්සේ මේ දින එකට එකතුලා තමයි ඩිනර් එක ගන්නේ. එයා මෙලැදියාගෙන් අහනවා එයා එන්න කලින් ඇයට කෝල් කරන්න උත්සාහ කරත් ඇගේ ෆෝන් එක බිසි වෙලා තිබ්බේ. ඉතින් මේකට ඇය බොරු වුණා අනෙක් පැත්තට කියනවා ඇයි වෙලාද උත්සාහ කරා කියලා මෙයාට අනෙක් පැත්තට කෝල් එකක් ගන්න. ඊළඟ දවසේ ක්‍රිස්ටින් නැවතත් ඩොක්ටර් නාෂ මුණගැසෙන යන අතර එයා මෙලැදියා පැහැදිලි කරනවා මේ වගේ මතකේ නැති රෝගීන්ට මනෝවෛද්‍යවරයා වෙත හැඟීම් වර්ධනය කරගන්න පුළුවන් කියලා. ඒ වුණත් සුලභ නැති දෙයක් තමයි මනෝවෛද්‍යවරුන් තමන්ගේ රෝගීන් කෙරෙහි හැඟීම් වර්ධනය කිරීම. එයා කියනවා එයාට ඇවෙනුවෙන් හැගීම් තියනවා කියලත් ඒක මෙයාගේ වෘත්තියට ගැලපෙන්නේ නැහැ කියලා. නමුත් ඇය හිතනවා එයා විතරයි ඇගේ එකම බලාපොරොත්තුව. මොකද ඇයට විශ්වාසයි ඒගලන්ට මතකය ලබා ගන්න ඇත්තටම තවත් පොඩ්ඩක් විතරයි කරන්න තියෙන්නේ. හැබැයි ඒ වුණත් වෛද්‍යනාශ හිතන්නේ එයාට තවදුරටත් බෙහෙත් කරන එක සදාචාර සම්පන්න නැහැ කියලා. ඒක නිසා මෙයා තීරණය කරනවා ඇව වෙනත් එක්කෙනෙක්ට යොමු කරන්න. හැබැයි මෙයා හෙල කරනවා ඇයට ටිකෙන් ටික මතකේ එනවා කියලා මෙයාට විශ්වාසයි. මොකද එදා උදෑසන මෙයා කෝල් කරලා ඇයට රෙකෝඩින් එක බලන්න කියන්නත් කලින් ඇයට පුළුවන් වුණා ඒ රෙකෝඩින් එක බලන්න. ඊළඟට ඇයට පවසනවා බෙන්නෑව ඇසයිලම් එකකෙන් නර්සින් හෝම් එකට ට්‍රාන්ස්ෆර් කරගෙන තියෙනවා කියලා. ඒ වගේම මෙයා මැනේජ්මන්ට් එකට කතා කරලා තියෙන අතර මැනේජ්මන්ට් එක හෙලි කරලා තියෙනවා ඇගේ යාළුවා ක්ලියා ඇත් එක කතා කරන්න ගොඩක් උත්සාහ කරලා තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ එයාට ක්ලියාගේ නම්බර් එක දෙනවා. ඒ වගේම මේගොල්ලෝ ඩොක්ටර්ට කියලා තියෙනවා බෙන් අවුරුදු 4කට කලින් ඇත් එක ඩිවෝස් වෙලා තිනවා කියලා. ඉතින් ඊට පස්සේ ක්‍රිස්ටීන් පියාගේ ෆෝන් එකට කතා කරලා ඇයට මැසේජයක් දෙමින් කියනවා තමන්ට ඇත් එක කතා කරන්න ගොඩක් ඕනේ කියලා. ඊට පස්සේ අය බෙන්න මුණගැසෙන්න යා වෙනකන් තැනට යන අතර ඇය මෙයාගෙන් අහනවා ඒගොල්ලෝ ඩිවෝස් වෙලා දින්නේ කියලා. මේකෙන් එයා ගොඩක් කෝපිටපත් වුණා. ඇය එක දිගට අහන එක නවත්තන්නේ නැහැ. ඉතින් මේක නිසා බෙන් හෙලි කරනවා එයාගෙන් ඩිවෝස් උනේ ඒගොල්ලන්ගේ ළමයාගේ මරණය නිසා කියලා. එයා කියනවා තමන් මුලින් ඇගෙන් නැත්තුණත් එයා නැවතත් ආවා කියලා ආය කවදාවත් ඇව දාලා යන්නේ නැහැ කියලා. එදා දවසේ ක්ලෙයා නැවතත් ක්‍රිස්ටිනාට කෝල් කරනවා. ඉතින් ක්‍රිස්ටීන්ට ඇය ගැන පොඩ්ඩක් මතක් වෙන්නත් පටන් අරන්. ක්ලෙයා හෙලි කරනවා ඇය දිගින් දිගටම නර්සින් හෝම් එකට කතා කරත් ඒගොල්ලෝ ඇව අරන් ගියපු තැන ගැන කිව්වේ නැහැ කියලා. ඒ වගේම ඇය කියනවා ඇයට මෙයාව ගොඩක් මිස් වුණා.
ඉතින් මේක නිසා මේගොල්ලෝ තීරණය කරනවා පැකේන් පාකින් ගාඩ් ගිල මුණගැසෙන්න. ක්‍රිස්ටින් මෙතනට ගිහිල්ලා සීනකම් මෙතන බෙන්ච් එකේ බලන් ඉන්න අතර සීයාව මුණගැසෙන්නවට පස්සේ ක්‍රිස්ටින්ට ඇඟෙන පොඩ්ඩක් මතක් වෙනවා. දෙන්නට දෙන්නා ගොඩක් මිස් වෙලා තමයි ඉඳලා තියෙන්නේ. ක්‍රිස්ටින් අහනවා සීගෙන් ඇත්තටම හොඳ අම්ම කෙනෙක් උනාද කියලා. ඉතින් සී මේකට අනෙක් පැත්තට උත්තරයක් ඉදිරිය කියනවා ඇය තමයි මේ ලෝකේ හිටිය හොඳම අම්මා. ඒ වගේම බේනොත් ගොඩක් හොඳ තාත්තා කෙනෙක්. ඇය අහනවා තමන්ගේ යාළුවාගෙන් ඇයට මේක කරේ කවුද කියලා ඇය දන්නවද කියලා. ඉතින් මේගොල්ලෝ ඩ්‍රින්ක් එක ගන්න අතරතුරේදී සී හෙලි කරනවා ඇය සැක කරා කියලා ක්‍රිස්ටින්ට අනියම් සම්බන්ධතාවයක් තිබ්බ කියලා. ඒ වගේම ඇයට පුළුවන් වෙලා තියෙනවා දිගින් දිගට මැගින් මේක අහලා ඒක ඇත්තක් කියලා තහවුරු කරගන්න. ක්‍රිස්ටින් මිනිසා ගැන කිසිම ඩීටේල් එකක් ඇයට ලබා දීලා නැහැ. සී හෙලි කරනවා ඇය තමයි බෙන්ට මේ ගැන කිව්වේ. නමුත් ඒ වුණත් ඇය කියනවා ඇයට සිද්ධ වෙච්ච අනතුරෙන් පස්සේ ඇය මේ ගැන පොලිසියට කිව්ව නිසා බෙන්ට මේක කියනව හැරෙන්න ඇයට වෙනත් විකල්පයක් තිබ්බේ නැහැ කියලා. ක්‍රිස්ටින්ට තේරුම් යනවා මේක නිසා තමයි බෙන් ඇත්තටම කමදාවත් ඇය ගැන කිසිම දෙයක් කතා කරන්නේ නැත්තේ. සී හෙලි කරනව ඇයට ඇයට සිද්ධ වෙච්ච අනතුරෙන් පස්සේ ඇය උත්සාහ කරා කියලා බෙන් එක එකතු වෙලා ඇයට උදව් කරන්න. නමුත් මේගොල්ලෝ එකිනෙකාත් එක්ක ගොඩක් කාලයක් ගත කරපු නිසා අවසානයේදී මේක නතර වෙලා තියෙන දෙන්නත් එක කැච්චලලා. ඒක නිසා ඇය තීරණය කළා තියෙනවා ආයෙත් මේක වෙන්නේ නැති වෙන්න මෙතනින් පිටත් වෙලා යන්න. ක්‍රිස්ටින් මෙතනින් පිටත් වෙලා යන කාලෙන් ඇමිලද්දී බෙන් ලියපු නෝට් එකක් ලබා දෙනවා ඇයට. එයා කියලා තියෙනවා ඇයට මේක කියවලා තේරුම් ගන්න පුළුවන් වෙච්ච දවසක ක්‍රිස්ටින්ට මේක ලබා දෙන්න කියලා. වෙලෙට එකේ හෙලි කරනවා එයා මොකද ඇත්තටම ඇව දාලා ගියේ. බෙන් දිගටම කියනවා ප්‍රධානම හේතුව තමයි ඊගලඟ ළමයාගේ සතුට. මොකද යාට තවදුරටත් ඇය මේ වගේ තත්වයකින් නොදකින්න බැරි වෙච්ච නිසා. ක්‍රිස්ටින් මේක කියෝලි වරුණ ගමන් බෙන්නේ නෝ මේක ළඟ ගෙදට. ඇයි වීඩියෝ එකක් රෙකෝඩ් කරන අතර පේනවා ඇයි මේ වීඩියෝ එකේ බෙන් ගැන තමයි කතා කරන්නේ කියලා. ඇය කැමරාව දිහා බලලා කියනවා වීඩියෝ එක බැලුවට පස්සේ එයා සෑම දෙයක්ම තේරුම් ගනී. ඒ වගේම යාට තේරුම් යයි ඇය මෙයාට කොච්චර ආදරේද කියලා. ටික වෙලාවකින් බෙන් ගෙදර ආවට පස්සේ ක්‍රිස්ටින් මේ වීඩියෝ එක මෙයාට පෙන්වන අතර ඇය ගත වෙච්ච සති කිහිපේ සිද්ධ වෙච්ච සෑම දෙයක්ම මෙයාට හෙළි කරනවා. ඇය ඩොක්ටර් නාෂ් කෙනෙක් කියනකොට පේනවා මෙයා මේකෙන් ගොඩක් කෝපිටපත් වෙනවා කියලා. මොකද ඇයි මේක යාගෙන් සැගෙව්වා. ඇයි කියනවා තමන්ග දාලා ගිප් එකට ඇයි ඇත්තටම මෙයාට සමාව දෙනවා කියලා. ඒ වගේම ඇයි මෙයාට ආදරේ කියලා. නමුත් මේ වෙලාවෙදිම එයාට පාර දෙනවා. ක්‍රිස්ටින් සීට කෝල් කරලා බෙන් ඇයට පාර දුන්න ආකාරය තමයි කියන්නේ. ඉතින් සී මේකට කියනවා ඇයි බෙන්ට කෝල් කරලා එයාගෙන් මෙච්ච දේ අහලා නැවතත් ඇයට කතා කරන්නම් කියලා. ක්‍රිස්ටින් වීඩියෝ එකක් රෙකෝඩ් කරමින් මේක කියනවා බෙන් තමන්ට පාර දුන්නා කියලා. සී නැවතත් ඇයට කතා කරලා ක්‍රිස්ටින්ව පුදුමයට පත් කරමින් හෙලි කරනවා බෙන් දැන් තනියම ජීවත් වෙන්නේ කියලා. ඒ අවුරුදු 4කින් නැව දැකලා නැහැ කියලා. මේක නිසා පුදුමයට පත් වෙලා ඇයි කියනවා බෙන්ව විස්තර කරන්න කියලා. ඉතින් මේක ළඟ විස්තරය පොඩ්ඩක්වත් ගැලපෙන්නේ නැහැ. සී ඇයට කියනවා බෙන්ගේ මූණ පැත්තක කැලලක් තියෙනවා කියලා. ඒ වෙලාවෙදිම ක්‍රිස්ටින්ට ෆ්ලෑෂ්බැක් එකක් පේනවා. ඇයි බෙන් කියලා දන්නේ කියලා නැවතත් ගෙදරට එන අතර ඇයික්මන්ට බාත්රූම් එකට දුවන් ගෙහෙලා මේගේ ෆොටෝස් පරීක්ෂා කරමින් බලනවා මෙයාගේ මූණේ කැලණක් තියෙනවද කියලා. ඇයි මේ වගේ දෙයක් දකින්න නැති නිසා සී ඇයට හෙලි කරනවා ඈත් එක ජීවත් වෙන මේ පුද්ගලයා බෙන් නෙවෙයි. හදිසියෙම ක්‍රිස්ටින් දකිනවා බිත්තියේ තියෙන සිනම ෆොටෝස් ෆොටෝෂොප් කරලා තියෙන්නේ. ඇතමන සිද්ධජ ප්‍රහාරය ගැන මතක් කරන්න පටන් ගන්න අතර තමන්ට උදව් කරන්න කියලා ඇසීගෙන් ඉල්ලා සිටියන් ඇගේ ලිපිනය ඇයට මතක නැහැ. ඉතින් බෙන් ඇතුළට එන්න හදනකොට සී ඇයට කියනවා ඉක්මනට මේක සොයාගන්න කියලා. මේ වෙලාවේදී ඇයට පහර දීම ගැන ෆ්ලෑෂ්බැක් එකක් පේනවා. ඊට පස්සේ ඇය දොර විවෘත කරන් දකිනවා බෙන් මෙතන නැහැ. ක්‍රිස්ටින් පණිපිල බැහැලා මේන්ඩෝ එකෙන් එළියට යන්න උත්සාහ කරත් මේක ඇත්තටම සම්පූර්ණයෙන්ම අඟුරු දාලා තියෙන්නේ. ඉතින් ඇය දොරේ පිටපස්සේ අතුර සොයාගෙන ගෙදරින් එළියට යන්න උත්සාහ කරත් අවාසනාවකට බෙන් හදිසියෙන් මෙයාව සොයාගන්නවා. ක්‍රිස්ටින් ඊළඟ දවස උදෑසන බෙන් සමග තමයි නැවතත් නැගිටින්නේ. ඇයට වෙච්ච කිසිම දෙයක් ගැන මතකයක් නැහැ. ඇය බාත්රූම් එකට ගිහලා ෆොටෝස් දකින අතර බාත්රූම් එකෙන් එළියට එද්දී බෙන් අර පරණ කතාව ඇයට හෙළි කරනවා. ඉතින් එයා මෙතනින් ගියාට පස්සේ වෛද්‍යරයාට කෝල් කරන අතර එයා කියනවා ඇයට කැමරාව සොයාගන්න කියලා. හැබැයි ඒ වුණත් ඇය බෙන්ට ආදරය කරනවා කියන වීඩියෝ එක විතරයි මේකේ තියෙන්නේ. හැබැයි මේ වෙලාවෙදී ඇය තේරුම් ගන්නවා ඇගේ කම්මුල හොදටම තුවාල වෙලා ෆෝන් එක රින් වෙන අතර ඇය මේක අන්ස කරාම් බෙන්ගෙන් අහනවා gedara kisim ප්‍රශ්නයක් නැහැ නේද කියලා. පේනවා ඇගේ ෆෝන් එක මෙයා ගාව තියනවා කියලා සී උත්සාහ කරනවා කියලා දිගින් දිගට මේකට කෝල් කරන්න. බෙන් මේ කෝල් එක කට් කළා ක්‍රිස්ටින්ට කියනවා ඒගලගේ ඇනිවර්සරි එකට යන්න ඇඳුම් ටිකක් පැක් කරගන්න කියලා. ඉතින් ඈ මේකට අනෙක් පැත්තට එයාට ආදරේ කියලා තමයි කියන්නේ. ඊට පස්සේ නාෂ් ක්‍රිස්ටින්ට කතා කරන්න උත්සාහ කරනකොට එයාට වාට්ටුවෙන් කෝල් එකක් ආම්පෙණි යනවා. මේ ඉන්නේ වෙන කවුරුත් නෙමේ බෙන්. එයා තමන් ක්‍රිස්ටින්ගේ සැමියා කියලා හඳුන්වා දෙලා නාෂ්ට අනකරනවා ක්‍රිස්ටින්ගෙන් ඈත් වෙලා ඉන්න කියලා. එදා රාත්‍රියේ බෙන්සා ක්‍රිස්ටින් ගුවන්තොටුපළ ගාතන හෝටලයකට තමයි යන්නේ.
ඇමිලදී මෙයාගෙන් අහනවා ඒක ඇත්තට මේක ළඟ ඇනිවර්සරි එකද කියලා. ඒ වුණත් මෙයාට කියනවා ඒකේක ළඟ වෙඩින් ඇනිවර්සරි එක නෙමෙයි, හැබැයි වෙනස් ආකාරයක ඇනිවර්සරි එකක්. ක්‍රිස්ටීන්ට තේරෙන්නේ නැහැ එයාව මෙතනට අරන් ආවේ මොකද කියලා. එයාට ෂැම්පෙන් මීදුරක් ලබා දෙලා ඇයට කියනවා ඇගේ ඇටෑක් එක ගැන මතක් කරන්න කියලා. එකපාරටම ඇයට මතක් වෙනවා මෙයා තමයි ඇත්තටම මයික්. ක්‍රිස්ටීන් බෙන් කොයිද කියලා අහනකොට මයික් ඇයට කියනවා ඇගේ සැමියාව දාලා ගියා කියලාත් මං විතරයි ඔයත් එක්ක හිටියේ. මෙයා බොරු ඩොකියුමන්ට්ස් හදලා එම නර්සින් හෝම් එකෙන් අරන් ඇවිල්ලා ඇව රැකබලා ගන්න තමයි තීරණය කරන් ඉදලා තියෙන්නේ. හැබැයි ඒ වුණත් එයාට දැන් බොරු කියලා උදටම ඇතිවලා තියෙන නිසා එයාට අවශ්‍යයි ඇයට සියල්ලම මතක් වෙනවා දකින්න. ක්‍රිස්ටීන්ට ප්‍රහාරෙලච්ච දවස මතක් වෙන අතර ඇයට මතක් වෙනවා මෙයා තර්ජනය කරා කියලා ඇගේ හස්බන්ඩ්ට කෝල් කරනවා කියලා. ඊට පස්සේ එයාට පහර දෙනවා. මේක නිසා ඇයට තේරුම් යනවා මෙයා තමයි ඇයට පහර දුන්නේ. ඒ වුණත් මෙයානෙක් පැත්තට කියනවා එදා සිද්ධ වෙච්ච දෙයට එයා තමන්ටම වෛර කරගන්නවා කියලා. එයා ඉල්ලනවා තමන්ග දාලා යන්න එපා කියලා. එයා පහර දුන රාත්‍රිය ගැන විස්තර මතක් වෙන පටන් ගන්න නිසා ක්‍රිස්ටීන් මෙයා ගැන ගොඩක් බියෙන් ඉන්නේ. මයික් දිගට මෑගෙන් ඉල්ලා සිටනවා එයාව දාලා යන්න එපා කියලා. ඇයට පස්සෙ මෙතනින් යනවාද කියලා බලන්න දොරගාවෙන් අයින් වෙලා ඉන්නකොට ඇය කාමරෙන් යන්න උත්සාහ කරනවත් එක්කම එයා නැවතත් ඇයට පහර දෙනවා. එයාට කියනවා එක්කෝ ඒ දෙන්නම හෝටලෙන් පිටත් වෙලා යනවා, එහෙම නැත්නම් මේ දෙනගෙන් කවුරුවත් මෙතනින් යන්නේ නැහැ. ඊට පස්සේ එයාගේ සිනමා රෙකෝඩින්ග්ස් අර කැමරාවෙන් ඩිලීට් කරන්න පටන් අරන්. මයික් ඇයට එයාව සිප ගන්න කියලා බල කරන අතර ඇය මෙයාට තියෙන බය නිසාම සිප ගන්නවා මෙයාව. එයාට කියනවා බෙන්ස් ඇඩම්ට ඇව මතක නැති නිසා ඈත් ඒ දෙනව මතක් කරන්න ඕනේ. මේක කිව්ව ගමන් ක්‍රිස්ටින්ට තේරුම් යනවා ඇගේ පුතා ඇඩම් ඇත්තටම මිය ගිහලා නැහැ. ඇය මේක දැනගත්ත ගමන් එයා නැවත නැවතත් ඇයට පහර දෙනවා. ඇය ආපසු සටන් කරත් එයාට වඩා ශක්තිමත් නිසා ඇගේ බෙල්ල සිර කරන්න පටන් ගන්නවා. ක්‍රිස්ටීන් මෙයාට පීයකින් ඇල්ල පලයන් උත්සාහ කරත් අවාසනාවට එයා නැවතත් ඇවල්ලගෙන. නමුත් අවසානයේදී ඇයට පුළුවන් වෙනවා මෙයාගෙන් බේරලා කාමරෙන් එළියට ගෙහෙල්ලා හෝල්වේ එකේ තියෙන ෆයර් ලාම් එක ක්‍රියාත්මක කරන්න. මිනිත්තු කිහිපයකින් ගිලන් රථ සහ පොලිසිය හෝටලේ වට කරනවා. ක්‍රිස්ටීන් ඇම්බියුලන්ස් එක පිටපස්සේ ඉන්න අතර ඇයට සිද්ධච සෑමදීම පැහැදිලි කරමින් ඇයලොත් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න පටන් අරන්. ඊට පස්සේ ඇය රෝහල් කාමරයක අවදි වෙනකොට ඇගේ පැත්තින ඩොක්ටර් නාෂ් එයා කවුද කියලා ඇයට හඳුන්වා දෙනවා. මෙයාට කියනවා එයා මෙතනින් ඇගේ මිතුරෙක් විදිහට මිසක් ඇගේ වෛද්‍යරයෙක් විදිහට නෙමෙයි. ඉතින් එයාව බලා ගන්න කෙනෙක් අවශ්‍ය නිසා සී හොස්පිටල් එකට ඇවිල්ලා ක්‍රිස්ටීන්ව ඇගේ ගෙදරට අරන් යයි. ඊට පස්සේ මෙයා අහනවා ඇයට සීව මතකද. පුදුම සහගත විදිහට ක්‍රිස්ටීන්ට ඇව මතකයි. එයා කියනවා මයික් ඇයට කරපු දේ නිසා එයා ගොඩක් කල් හිරේදී කියලා. ඊට පස්සේ වෛද්‍යවරයා මෙයාට කියන්නේ ඇගේ රෝගයට බෙහෙතක් මෙයාට සොයාගන්න පුළුවන් වුණා. නාෂ් අනෙක් පැත්ත අරුණාම පේනවා ඇගේ සැබෑ හිටපු සැමියාවන බෙන් මෙතන දොරගාව හිටන් ඉන්නවා. ඩොක්ටර් නාෂ් එයාට කාමර ඇතුළට එන ඉඩ දෙන අතර එයා ගාවට ආවට පස්සේ කියනවා මෙයා තමයි ඇගේ බෙන් කියලා. ඇය අනතුරේ වැටලා ඉන්නේ කියලා දන්නවනම් එයා කවදාවත් ඇගේ නැත් වෙලා ඉන්නේ නැහැ කියලා. ඊට පස්සේ මෙයා වාඩි වෙලා ඇඩම් ගැනත් කියනවා ඇයට. බෙන් කියනවා ඒගොල්ලෝ දෙන්නම ඇයට ගොඩක් ආදරේ කියලා. ඊට පස්සේ මෙයා එළියට යනවා ඇඩම්මත් මෙතනට අරන් එන්න. මිනිත්තු කිහිපයකින් ඇඩම් මෙයාගේ අම්මා ගාවට එන අතර එයා තමන් ඇයට හඳුන්වා දෙනකොට එයා කුඩා කාලයේදී ඇය නිතර නිතර මෙයාට කිව්ව දෙයක් ඇයට මතක් වෙනවා. අන්තිමට පේනවා ක්‍රිස්ටීන්ට ඇඩම මතක් වෙනවා කියලා. ඉතින් ඇය ගොඩක් ආදරයෙන් තමන්ගේ පුතා වැනද ගද්දී චිත්‍රපටය අවසන් වෙනවා.